ඉංග්‍රීසි භාෂාවේ මේ වගේ pronouns 7ක් තියෙනවා. කීයක් තියෙනවද? 1 2 3 4 5 6 7 මොනවද මේ 7? Countable nouns and uncountable nouns. මොනවද මේ? Countable and uncountable nouns. එතකොට මම කියන්නේ මොකද්ද? myself. මේකට කියනවා ළමයි myself කියන එකට reflexive pronoun කියලා. ප්‍රධාන ආරාධිත උත්තර ළමයි මොකද්ද කියන්නේ? හරියටම හරි. chief guest. ගණන් කරන්න පුළුවන් මොනවද? පුටු අපිට ගණන් කරන්න පුළුවන් නේද? මෙතන පුටු මේ ඔයාලා ගෙදර මේ මෙතන මේ පුටු කීයක් තියෙනවද? එතකොට මිනිස්සුන්වත් අපිට ගණන් කරන්න පුළුවන් සංගණනයක් කරොත් නේද? right. එතකොට තව මොනවද? ඔයාගේ පොත්පත් right. ඔයාගේ මේ pencil right. ඔයාගේ පන්තියේ ළමයි ගාන right. එතකොට countable nouns කියන්නේ අපිට ගණන් කරන්න පුළුවන් දේවල්.